අයිබෝවන් අලුතෙන් වෑන් එකක් ගෙනාවා. ඒක ගැන විස්තර අරගෙන තමයි වීඩියෝ එක අරන් ආවේ. මං ඉන්නේ මේ වෑන් එක අස්සේ. මේක ඇවිල්ලා PD 178 van එකක්. 4 wheel ඇවිල්ලා තියෙන වෑන් එක. PD 2001 2005 අවුරුද්ද. අපි එහෙනම් ඉස්සරහට යන් වීඩියෝ එකේ වාහනේ එළිය පෙනුම ඇතුළ පෙනුම සේරම ටික බලාගෙන ඉස්සරහට යන් එහෙනම් රැඳිලා ඉන්න. ඔය තියෙන වෑන් එක තමයි. අපි බලමු බොඩි තත්ත්වය කොහොමද කියලා. ඕක මිල ඇවිල්ලා 120ක් කියනවා. වෙනසක් කරලා දෙන්න පුළුවන්. 178 වෑන් එක. දිග දොර 4 ඔරිජිනල් මැනුවල් වෑන් එකක්. ඔය තියෙන ඇතුළ පෙනුම සීට් සෙට් එක හරි හොඳටම හොඳයි. ඩුවල් AC නම් නෑ සේරම වැඩ. 2001 2005 අවුරුද්ද. ඔය තියෙන්නේ ඩුවල් AC නම් නෑ සෙට් එක. අපේ නම්බර්ස් ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාන්නම් ඔයාලට විස්තර දැනගෙන එන්න පුළුවන් වාහනේ බලන්න. තියෙන ඇතුළ හොඳම කන්ඩිෂන් එකේ තියෙනවා. ටින් බොඩියක්, ඔරිජිනල් මැනුවල්. ඔය තියෙන අනිත් පැත්තෙන් පේන පෙනුම PD විසිපහයි විසිපහ ලකී නම්බර් එක. ඔය තියෙන අනිත් පැත්තෙන් පේන පෙනුම ලොකුවට විස්තරාත්මක වීඩියෝ එකක් ගේන්න බැරි හින්දා වාහනයක් ගෙන ආපු ගමන් වීඩියෝ එක මේ වගේ දානවා. දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙලා ඉන්න. තියෙන ඇතුළ වාහනේ හොඳම කන්ඩිෂන් තියෙනවා. ඔය තියෙන ටයර් එක. එහෙනම් අලුත්ම වීඩියෝ එකක් හම්බ වෙනකල් ඔයාලට සුබ දවසක්. අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න.